ආයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් හැමෝම අද මම ඕගොල්ලන්ට අරන් ආවේ ඕගොල්ලන් සතියේ මීල් ප්ලෑන් එක හදා ගන්නකොට ඒකට කල් තියා ගන්න පුළුවන් කෑම වර්ග දෙකක් හදන විදිය. ඉතින් මේක විශේෂයෙන්ම නිර්මාංශයට ගොඩාක්ම ගැලපෙනවා. ලේසියෙන් හදන්න පුළුවන් වෙනස් විදිහේ රෙසිපි දෙකක් තමයි මම අද ඕගොල්ලන්ට අරගෙන ආවේ. ඉතින් එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. ඉතින් සෝයා කියන්නේ අපේ ගෙදර කවුරුත්ම කන්න නැති දෙයක් මම විතරයි සෝයා කන්න ආස. ඉතින් සෝයා ගෙනාපුවාම මම මේ විදිහට ලුණු ටිකකුයි උණු වතුර ටිකකුයි දාලා පෙඟෙන්න තියලා මේ විදිහට බ්ලෙන්ඩර් කරගන්නවා විනාඩියක් විතර. ඉතින් ඕගොල්ලන් දන්නවනේ මුලින්ම සෝයා එක ටික විනාඩි 10ක් විතර පෙඟෙන්න තියලා තමයි ගන්නෙ. ඊට පස්සේ මේක මෙන්න මේ විදිහට ගොඩාක්ම හීනි වෙනකන් නෙමෙයි විනාඩියක් විතර ටිකක් සාමාන්‍ය පොඩි කෑලි හිටින ප්‍රමාණයට මේ වගේ කෑලි හිටින ප්‍රමාණයට තමයි කොටා ගන්න ඕනේ. හරි දැන් ඒක කොටා ගත්තට පස්සේ ඒක මම මේ විදිහට පැත්තකින් තියා ගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අවශ්‍ය දේවල් ටික ලෑස්ති කරගන්න එක. ඉතින් ඒකට එනසාලට දෙක තුනක් කරාඹු නැටි කුරුඳු පොතු මේ දේවල් ටික එකට එකතු කරලා මම ටිකක් තලා ගන්නවා. ඉතින් මේ දේවල් නම් ඔයගොල්ලන්ගේ රස අනුව ඔයගොල්ලන්ට අවශ්‍ය තරමට එකතු කරගන්න පුළුවන්. මම සෝයා මීට් අරන් තියෙන්නේ පොඩි සෝයා මීට් පැකට් එකක එකකින් භාගයක් තමයි මම අරන් තියෙන්නේ. ඊට පස්සේ ඒ ටික තලාගෙන පැත්තකින් තියලා මම ලුණු කපා ගන්නවා. ලුණුත් මේ විදිහට ගොඩාක් කුඩාවට මම කපා ගන්නෙ. ඉතින් ලුණු ගෙඩි එකමාරක් විතර මම මේ ටික හදන්න අරන් තියෙනවා. ඊට වැඩි වුණත් ගන්න පුළුවන්. මේ විදිහට ලුණු ටික කපා ගත්තට පස්සේ මම පොඩි ඉඟුරු කෑල්ලකුයි සුදු ලුණු බික් 3-4කුත් මේ විදිහට කපා ගන්නවා. ටිකක් ලොකුට කපා ගන්නෙ. මොකද මම සුදු ලුණු ඉඟුරු ටිකක් තලා ගන්න නිසා. ඊට පස්සේ මේ ටික ඔක්කොම කපා ගත්තට පස්සේ මම තෙල් ටිකක් ලිපේ තියෙනවා. මේ සෝයා එකයි ලුණු ටිකයි ගැඹුරු තෙලේ බැද ගන්නවා. නමුත් මම තෙල් ටිකක් එකතු කරලා තමයි මේ දෙකම බැදගන්නේ. ඉතින් මම මුලින්ම ලුණු ටික බැද ගන්නවා. ටිකක් රන්වන් පාට වෙනකන් ලුණු ටික බැද ගන්නවා. ඉතින් අනිත් එක තමයි මේ රෙසිපි දෙකම තෙල් ටිකක් වැඩිපුර පාවිච්චි කරලා හදන දෙකක්. ඉතින් මේ දෙකම සතියට ඔයගොල්ලන් මීල් ප්ලෑන් එකක් හදනකොට මේ වගේ එක රෙසිපි එකක් එක සතියකට වගේ හදලා තියාගත්තාම හරිය ලුණු තෙල් වැඩිපුර කන්න අකමැති අය. ඉතින් මම මේ ලුණු ටික බැදෙන අතරේ අර තල කපාගත්ත සුදු ලුණු ටිකයි ඉඟුරු ටිකයි මේ විදිහට ටිකක් තලා ගන්නවා. ඒකත් පැත්තකින් තියලා මේ විදිහට සියඹලා ටිකක් අරගෙන වතුර ටිකක් දාලා ඒකත් මේ විදිහට දිය කරගන්නවා. ඉතින් මේ සියඹල එකේ ඇට ටික අයින් කරගන්න ඕනේ. හොඳට දිය කරගෙන ඇට ටික අයින් කරගන්න ඕනේ. ඒ වැඩ ටික කරලා ඉවර වෙනකොට මගේ ලුණු ටික බැදිලා මේ විදිහට ලුණු ටික අයින් කරලා මම ඒ තෙල් එකටම දානවා සෝයා ටිකත් මේ විදිහට බැදෙන්න. ඉතින් සෝයා වලට ගොඩක් තෙල් අල්ලනවා. මම තෙල් මේ වගේ අර ඉතුරු තෙල් ටිකේ තමයි බැදගන්නේ. ඒ බැදගනත් තෙල් ටික මෙන්න මේ විදිහට බැදුනට පස්සේ අයින් කරගන්නවා. මොකද මම මේ සතියේ ඕගොල්ලන්ට ගේන්න අවශ්‍යම නිසා මේ වගේ රෙසිපි දෙකක් එකටම හැදුවා. නැත්තම් මම තෙල් බැදලා හදන රෙසිපි හදනවා නම් මම එකයි හදන්නේ එක සතියකට. ඉතින් මේ රෙසිපි දෙකම එකට ඕගොල්ලන්ට ගේන්න ඕන නිසා මම දෙකම එකට හැදුවේ. ඉතින් මේ විදිහට මේ ටික බැදගෙන කපන්න තියෙන ඒවා කපා ගත්තට පස්සේ මම නැවත වාජනයක් ලිපෙන් තියලා ඒකට තෙල් මේස හැන්දක් දෙකක් විතර වගේ එකතු කරනවා. ඊට පස්සේ අර තලාගත්ත සුදු ලුණු ඉඟුරු ටික එකතු කරගන්නවා. ඊට පස්සේ ඒකට මම එකතු කරනවා කරපිංචා ටිකක්. මගේ ළඟ තියෙන්නේ මේ ෆ්‍රීසර් එකේ තියලා තිබ්බ කරපිංචා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් රම්පේ හැමත් එකතු කරලා ටිකක් රස කරගන්න. මේ ටික තෙලෙන් බැදෙන්න මේ විදිහට ඉඩ දීලා ඊට පස්සේ මම මේකට එකතු කරනවා අර තලාගත්ත දේවල් ටික කරාඹු නැටි හෙනසාල් කුරුඳු පොතු ටික. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා රස අනුව කෑලි මිරිස් ටිකක් මම චුට්ටක් අඩුවෙන් එකතු කරේ. ඊට පස්සේ ලුණු ඒ අවශ්‍ය දේවල් රස අනුව ඔයගොල්ලන්ට හැම දෙයක්ම මෙතනදී එකතු කරගන්න පුළුවන්.
ඒ ටිකත් තෙලෙන් විනාඩියක් විතර බැදෙන්න දීලා අර බැදගත් දේවල් ටික මේකට එකතු කරගන්නවා. ඉතින් මේක ඇත්තටම හරිම රසයි. නිර්මාංශයට ගොඩාක් හොඳයි. රසයි. පාන් ටෝස්ට් එකක මැදට තියලා උනත් කන්න පුළුවන්. ඉතින් ලේසියෙන් හදන්නත් පුළුවන්. ඊට පස්සේ මම එකතු කරගන්නවා සියඹලා මිශ්‍රණය මේ විදිහට. සියඹලා මිශ්‍රණය එකතු කරලා විනාඩියක් දෙකක් ලිපෙන් තියලා ලිපෙන් ගන්න පුළුවන්. මේ විදිහට කලවම් කරලා ලිපෙන් ගන්න. අවසානයේදී තව ලුණු මදි නම් බලලා ලුණු ටිකක් ඔයගොල්ලන්ගේ රසට එකතු කරගන්න පුළුවන්. ඉතින් මේක ෆ්‍රිජ් එකේ තියන්න අවශ්‍ය නැහැ. සතියක් දෙකක් වුණත් තියාගන්න පුළුවන් එළියේ. මුකුත් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි පහුවදාට කියන්නේ හදපු දවසට නෙමෙයි දවසක් දෙකක් වගේ පහු මේ පරණ වෙනකොට තවත් රසයි. ඉතින් මේ තියෙන්නේ මම හදාගත්ත සෝයා මිට් සම්බෝලේ. ඉතින් මම මේක දැන් අරන් තියා ගන්නවා මේ විදිහට දවස් කීපයක් ඉස්සරහට මේ සතිය පාවිච්චියට ගන්න මේ විදිහට අරන් තියා ගන්න. ඉතින් ඕගොල්ලන්ටනුත් පුළුවන් බෝතල් වල දාලා අරන් තියා ගන්න. සතියක් හෝ දෙකක් ඕගොල්ලන්ට වැඩිපුර හදලා සති දෙකක් වුණත් තියා ගන්න පුළුවන්. ඉතින් ඊළඟ රෙසිපි එක මම ඕගොල්ලන්ට හද පෙන්නන්නම්. ඕගොල්ලන් දන්නවනේ මගේ වීඩියෝ බලන මම ගොඩක් වෙලාවට හතු කෑමට එකතු කරගන්නවා කියලා. ඉතින් මම ආසම කෑමක්. ඉතින් මම මේ හතු එක මෙන්න මේ විදිහට ටිකක් කුඩාවට අතින් තීරු මේ විදිහට ඉරා ගන්නවා. ගොඩක් ලොකුවට කඩා ගන්න නැතුව සාමාන්‍යයෙන් පොඩිවට තමයි මම මේ ටික කඩාගන්නේ. මොකද ලොකුවට කැඩුවොත් බැදින්න වෙලා යනවා. ඉතින් ඒ නිසා මම ගොඩක් කුඩාවට කඩාගන්නේ. ඉතින් මේ විදිහට කඩාගත්තට පස්සේ හතු එක හොදනකොට ඕගොල්ලන්ට පුළුවන් ලුණු ටිකක් එකතු කරලා එහෙම නැත්නම් බේකින් සෝඩා චුට්ටක් එකතු කරලා මේක හොද ගන්න. දෙපාරක් තුන් පාරක් හොදලා ගන්න පුළුවන්. හොඳට වතුර ටික මිරිකලා මේ විදිහට වතුර ටිකක් හොඳට මත තද කරලා මිරික ගන්න ඕනේ. මොකද මේක අපි තෙලේ බදින්න නිසා. ඊට පස්සේ මේක හතු ටිකත් හොදගත්තට පස්සේ මම සාමාන්‍යයෙන් හතු බදිනකොට බැටර් එක හදා ගන්නවා කඩල පිටි වලින්. නමුත් මම අද හදන්නේ කඩල පිටි නෙමෙයි රුලම් පිටි එකතු කරලා. ඉතින් මම රුලම් පිටි ටිකක් මේ විදිහට එකතු කරලා ඒකට රස අනුව ලුණු ටිකකුයි ගම්මිරිස් ටිකකුයි වතුර ටිකකුයි එකතු කරලා තමයි ඒක හදාගන්නේ. ඉතින් මම මේ බැටර් එක හදාගන්න අතරේ තෙල් එකක් ලිපෙන් තිබ්බා රත් වෙන්න. ඒකටත් මම තෙල් ගොඩාක් ලිපේ තිබ්බේ නැහැ. තෙල් චුට්ටක් තමයි සාමාන්‍ය ප්‍රමාණයෙන් ලිපේ තිබ්බේ. ඊට පස්සේ තෙල් එක රත් වෙන අතරේ මම මේ කඩාගත්ත හතු ටික මේකට දාලා හොඳට බැටර් එකේ කලවම් කරලා තෙල් එකට දාලා බැද ගන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් කෑමට ගන්නකොට කියන්නේ අපි බබාලා දෙන්න මේ විදිහට ගොඩක් ආසයි. ඔයගොල්ලන් දකින්න නැති මගේ වීඩියෝ වලින් මම හදනවා. ඉතින් මේක හදනකොට සාමාන්‍යයෙන් කෑමට ගන්න මම ගොඩක් වෙලා බදින්නේ නැහැ. සාමාන්‍ය ප්‍රමාණයකට බෙදලා ගන්නෙ. නමුත් මම මේ විදිහට හදනකොට ටිකක් වැඩිපුර බෙද ගන්නවා. ටිකක් හොඳ රවුම් පාටක් වෙනකන්. ඉතින් මේ විදිහට දෙපැත්ත හරවලා බෙද ගන්න ඕනේ. මෙන්න මේ වගේ ටිකක් වැඩිපුර වෙලාවක් මම බෙද ගන්නවා. ඊට පස්සේ බෙදගත්තට පස්සෙත් මේ එකට ඇරිලා තියෙන ඒවා හිමිහිට ගලවලා පොඩි පොඩි කෑලි වලට වෙන් කර ගන්න ඕනේ. මෙන්න මේ ගානට වෙනකම් මම බෙදගත්තා. ඉතින් මේ විදිහට ඒ හදාගත්ත හතු ටික ඔක්කොම මන් තෙලේ බෙද ගන්නවා. කඩල පිටි වලින් බදිනවට වැඩි පොඩි වෙනසක් තියෙනවා. පොඩක් හයිය ගතිය වගේ තියෙනවා. රුලම් පිටි එකතු කරලා බදිනකොට කල්ල පිටි වලට වැඩිය පොඩි වෙනසක් තියෙනවා. මේ දෙක පිටි වර්ග දෙකේ බැටර් එක හදලා බදිනකොට. ඉතින් ඒ ටික බැදගෙන මම ඒ පෑන් එකම ගත්ත. ඒකේ තෙල් ටික අයින් කරලා තේ චුට්ටක් හිටින් අරගෙන ලුණු ගෙඩියක් එකමාරක් දෙකක් වගේ මම මෙතන ලුණු කපලා තියෙනවා. ඉතින් ලුණු ටික දාගත්ත මුලින්ම තෙලට.
ලුණු ටිකේ වතුර ගතිය නැති වෙනකන් තෙම්පරාදු කරගන්න ඕනේ. මම ඒකට රෝස්මරි ටිකකුත් කඩලා දාගත්තා. මේකටත් කෑලි මිරිස් ටිකක් එකතු කරනවා. ඒ වගේම මේකටත් ඕගොල්ලන්ට පුළුවන් ගොඩක් දේවල් එකතු කරන්න. රසකාරක කියන්නේ ස්වභාවික රසකාරක. ඉතින් මම එකතු කරා සීනි ටිකක් එකතු කරා, රස අනුව ලුණු. ඒ වගේම ඕගොල්ලන්ට අවශ්‍ය නම් පුළුවන් ඉඟුරු සුදු ලුණු තලාගෙන එකතු කරන්න. එනසාල් කුරුඳු පුත්තු එකතු කරන්න. ඒ දේවල් එකතු කරන්න පුළුවන්. කරපිංච එකතු කරන්න පුළුවන්. ඉතින් මම මේ දේවල් ටික විතරයි එකතු කරේ. එකතු කරලා අර බැදගත්ත හතු ටිකත් මේකට දාලා හොඳට කලවම් කරගන්නවා. ඉතින් මම අර කඩාගත්ත හතු ඔක්කොම බැද්දේ නැහැ. බැද්දා. නමුත් මේකට එකතු කරේ නැහැ. මම හතු ටිකක් අයින් කරා. බබාලට බත් එකක් හදලා දෙන්න හතු දාලා. ඉතින් ඒ නිසා මම ඒකෙන් ටිකක් ගත්තේ මේ. ඉතින් මේ විදිහට හදලා මේකත් මම නම් ෆ්‍රිජ් එකේ තියන්නේ. මේකත් සතියක් විතර වුණා ෆ්‍රිජ් එකේ තියාගන්න පුළුවන් අපිට. මේකත් රස ටිකක් හදපුම දවසට නෙමේ පහුවදාට වගේ වෙනකොට ගොඩක් රසයි. බත් මුලකට එහෙම තියන්න ඇත්තටම හොඳයි. ගොඩක් රසයි මේක. ඉතින් එහෙනම් නිර්මාංශයට තවත් අලුත් රෙසිපි දෙකක් ගෙනාවා. ඔයගොල්ලන්ටත් පුළුවන් මේ දෙකත් හදලා ඔයගොල්ලන්ගේ කෑම වේල රසවත් කරගන්න. හදලා තියාගන්න පුළුවන් සතිය මුල. ඔයගොල්ලන් මීල් ප්ලෑන් එක හදනකොට ගෙදර හැමෝටම ගැලපෙන විදිහට මේ දෙකත් හදලා ඔයගොල්ලන්ට තියාගන්න පුළුවන්. ඉතින් එහෙනම් ආයෙමත් දවසක ඔයගොල්ලන්ට ලේසියෙන් හදන්න පුළුවන් තවත් වෙනස් අලුත් රෙසිපි එකක් අරන් එන්නම්. හැමෝම පරිස්සමින් ඉන්න. ඔයගොල්ලන් හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් කියලා.